ಸೀದನೆ ಪ್ರೀತಿಯಂಗ ಇನ್ನವದ ಅತ್ತೋ ಸೋಲ ವೇಗವತ್ ತತ್ಪಲ ಸನ್ನಾ ದೇಕ ಸ್ವಲ್ಲ ಸಮಾರಡ ದೇವಿದುಂಗೆ ಅಭಿಮುಖತ್ವೆ ಮನುಷ್ಯಂ ಡಿತೇ ಮುಂಡ ಪಿಸುದ ಕೇಲಿ ವರಲ್ಲ ಸ್ವಾಮಿನ್ ವಾಂಸಗೆ ಪಾಮುಲ ಎಸ್ತರ್ ಪೊತೇ ಏ ಸೂಸನ್ ಮಾಲಿಗಾವೆಟು ಸೆನಗಡ ತಿತುನಾ ಸ್ವಾಮಿನ್ ವಾಂಸಗ ಮೇ ಯುದ್ಧೇವು ಸೆನಗ ಮೇ ದೇಯ್ಯು ಅದಹನ್ನೆ ಮೆಚ್ಚರ ವಿಪತ್ತಿ ಮಧ್ಯೆ ಓಂ ಪ್ರೀತಿಯಂ ಇನ್ನೆ ओं अमुतु सेनगा केला आमेन कीमुद आमेन हालेलुया अपि अमुतु सेनगा अय्ये गण अंधकारेन अर मल्ली कीवु आगे मे लोके वसागद्दी अपे देवियन वांसे विश्वपत आलोकय वेगवत अत्पुलसन्ना देक स्वंत शब्द नगला आमेन कीमुद मुल्लु सभा वेगवत अत्पुलसन्ना देक स्वंत हरि प्रीतिंग स्तुति करमु लॉकडाउन निकाकेन वालो कोहिंग वाई धन्ने कोहिंग किलोरे धन्ने ममनं अरि प्रीति इन्नवा साथी देखे इतर निवाडुवा किन्यानवा दिव्यन मांसे तवत वर्धने वेन्ने सलसुम करन्न स्वामीन मांसे का अलंकार हस्ते अपि मध्य तबांटे नवा आमीन वेगवत अत्पुलसन्ना देक स्वामी विश्वास करन्न काल वेडि वेला मोनवारी उनोत मिसाक एक वेलक्वत कुसगिन निंदलनम स्वामीन वांसगे पामलो बट किसी ना पुरा किन्या निने विश्वास करला वेगवत अत्पुलसन्ना देक स्वामी कीदने प्रीतियं इन्नवद शब्दनगला वेगवत अत्पुलसन्ना देक स्वामी आमेन आमेन अपि लॉकडाउन उने मे कोरोना आइला मे काले निमे अपि 2006 लॉकडाउन वेला अपि परिस्सम उने ऐलि वरला मे कोरोना आवयिन पस्से निमे मे मून वाल वहागन ये मे अद निमे मे मे कोरोना लगी आवृद्धि अभी दिदास अहेम मून वाल वहागन तम अन्े हर नायक आर वीडिया मून दिंडे एक बड़े अद्दी की वावा लेंस में मून बंदगन कट बेंदगन हेलमेट के दागन गील मालू अर मालू कार हे चेक रिटर्न अभी एक लेते लाइटे अदयन अलिया कलीम लॉकडउन नयकार आवते दवसम ऊटिया तेलियड पाइन किसी प्रश्न ऊनकलियड पाइन इधिंग ओ सा देवा दिव्यान मामसे पामल वो एक्द अक्की धर्मिष्ठ किसी नपुराने वेगवत अत्पुलसन्ना देख सो कैगा आम खिमुद भयवे उपकरा पेमीन वाई के लिए वचनो ए अदाहट स्वामी वांसिक अभिमुखत् अदान उबट भयना किसी नपुराबट लांगे वेगवत विश्वास वेगवत अत्पुलसन्ना देख सो आम हललुया मल्ल पेहदी वेहन अवलट ओके अभी वचनेट अन्नवा स्वामी वांसगे पामल देख को पोते पश्चिनी परीचे दाहत्नी वचने अभी कियवन स्वामी वांसगे पामल देख को पश्चिनी परीचे दाहत्नी वचने दिव्यन वांसगे पामल अभी कियवन कौद कियवाणी එබැවින් යමේ ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නම් ඔහු අලුත් මැවිල්ලක්ය පරණ දේ පහව ගියේය මෙන්න සියල්ල අලුත් වී තිබේ ආමෙන් කියමුද ආයි කියමු එබැවින් යමේ ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නම් ඔහු අලුත් මැවිල්ලක්ය එබැවින් යමේ ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නම් ඔහු අලුත් මැවිල්ලක්ය පරණ දේ පහව ගියේය පරණ දේ පහව ගියේය මෙන්න සියල්ලම අලුත් වී තිබේ ගාම වේගවත් අත්පල සන්නාදයක් දෙවිඳුන්ගේ අභිමුඛත්වයේ ආමෙන් හලලුයා යමේ ක්‍රිස්තුස් වහන්සේ තුල සිටිනම් මගේ දේශනාවේ මාර්තුකවත් ඒකයි පරණ දේ පහව ගියේය आमेन की मुद हललुया मगे दरुणे स्वामीन मांसिक अभिमुखत्वे मम लोकु नायकीट पुनपुना किन्नोन दयाक निमे नमुत यम दयाकोबड धनुंदेन्नोन स्वामीन मांसिक पामुल मगे एदे इल्ले मगे माइंड एक मोन्नम हेतुवक निसावत पावगिय मे परण दे मे मम नायकारेक्कला हिटपु दे मोन्नम देखिंग यक्ष मोन विधियट आवात
මාව නැවත ඒ තැනට පත් කරන්න බෑ වචනය කියනවා සියල්ල පහව ගියා ක්‍රිස්තුස් වහන්සේ තුල අපි අලුත් මැවිල්ලක් සියල්ලම උන් වහන්සේ අලුත් කරලා ඉති වෙන්නේ වේගවත් විශ්වාස කරලා කෑගාලා පුඩියක් ගාමු දෙවිඳුන්ගේ අපි මුකත් වේ හල්ලෙලූයා මගේ දරුවනේ ස්වාමින් වහන්සේගේ පාමුල ඔබ දන්නව රහසක් නෙමේ ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වේ උඟ තැන් වහලා හල්ලෙලූයා මම උදේ දීමේ මේ පාර දිගේම සෙනග අපේ නගරාධිපතිතුමායි මහරි හොඳයි ඉතින් එතුමා මොකද කරලා දෙන්නේ මේ කොරෝනා එක නිසා ඒකට බය පොළ වහලා හැබැයි දුක අපේ නගරාධිපතිතුමා අපේ උන්ගේ හැටි දන්නේ නැහැ. උන් මොකද කරන්නේ? පාර පුරා පොළ කරලා. පාරේ යන්න බෑ. ඉතින් අනේ උන්ට පොළ දුන්න නම් පොළේ දාගෙන හරි ඉන්නෝ අපි පාර යනවා. එද්දි එන්න ඉඩ නැහැ. ඔක්කොම වහලා මා පාර පුරා මිනිස්සුයෝ මේ ඉතින් පාර වහලා. ඉතින් උඟ තැන් වහන වයික හොඳයි. ඔබ පරිස්සම් වෙන්න. නමුත් කිතුනුවෙක් කැටියට දෙවියන් වහන්සේගේ පාමුල කවුරු විශ්වාස කළේ නැතත් සමාජොබ භයංකාර රහසක් ඔබට කියලා දෙන ඔබේ හදවතත් විශ්වාස කළේ නැතත් මොන තැනක ඔබ හිටියත් සමාජොබ ඔබේ අතවත බෙලේ නැති අම්මෝ ඒව එනවා වසංගත එනවා කණ්ඩ නැතුවේ රට වහයි මොනවා වුණත් මම ඔබට සත්‍යතාව භයංකාර රහසක් කියන ඔබේ හිතම ඔබට කියනවා වුණත් නෑ මේක තමයි වෙන්නේ කියලා ඉවරලා ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ඔබ අලුත් මැවිල්ලක් පරණ දේ පහව ගියා ස්වාමින් වහන්සේ ඔබට අතගසලා ඉදි වෙන්නේ වේගවත් අත්පොළ සන්නාදයක ස්වාමීන් ආමෙන් කියමුද මගේ දරුවනේ ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වය ආදම්ම දෙවියන් වහන්සේ දූවිල්ලෙන් අරගෙන ස්වාමින් වහන්සේ එක ජීවමාන ප්‍රාණයක් කළා ආමෙන් හල්ලෙලූයා නමුත් ආදම් පාපයට වැටුණා ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වය උප්පත්ති තුනේ බැලුවොත් එම ඒක කියනවා ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වය දෙවියන් වහන්සේගේ අභිමුඛතුන් වහන්සේ සාප කරනවා දූවිල්ලෙන් ගත්තුම දූවිල්ලට ඇරලා යනවා කියලා වෙලා ආමෙන් හල්ලෙලූයා කී දෙනෙක් මාත් එක්ක ඉන්නවද වේගවත් අත්පොළ සන්නාදයක ස්වාමීන් මට ඔබෙන් කිසිම සහයෝගයක් ඕනේ නිදි නැති අය විතරක් ආමෙන් කියන්න බාගෙට භාගයක් නිදි වගේ ආමෙන් හල්ලෙලූයා මේ ජීවිතේම නැති කරගත්තා වගේ ඇවිල්ලා ඉඳගෙන ඉන්න එපා ස්වාමින් වහන්සේක මොකද මාවත් ඇදලා ඇදලා ඔගලංගෙ තැනට දානවා මටත් එන්න ඊට පස්සේ ඈනුන් ඇර ඇර දේශනා කරන්න හල්ලෙලූයා උන්වහන්සේගේ අභිමුඛත්වය උන්වහන්සේගේ මහිමේ අපේ ඇට නහර මාංශ දවස ගානේ අලුත් කරනවා වේගවත් අත්පුල සන්නාදයක සවන්. ආමෙන්. හල්ලෙලූයා. ඒ නිසා ස්වාමින් වහන්සේ ශාප කරනවා දූවිල්ලෙන් ගත්තු උඹ දූවිල්ලට හැරියනවා කියලා. ඊළඟ ශාපය ස්වාමින් වහන්සේගේ පාමුල සර්පයාට ශාප කරනවා යක්ෂයාට ශාප කරනවා උඹ මෙතන ඉඳන් දූවිලි කනවයි කියලා වරලා. මේක ලොකු සම්බන්ධකමක් තියෙනවා. දූවිල්ලෙන් ගත්තු මිනිසයා දූවිල්ලට ඇරලා යනවා. ඒ වංචා කරලා පාපෙට දාපිට පාවිච්චි කරු සර්පයාට කියනවා උඹ මෙතන ඉඳන් බඩගාගෙන යන්න යනවා දූවිලි කන්න යනවා කියලා වරලා. මේ දූවිල්ලෙන් ගත්තු ශරීරය මේ ඌ දූවිලි කනවා කිව්වා වගේ ස්වාමින් වහන්සේගේ අභිමුඛත්තේ 83 දෙනෙක් අලුතෙන් ලියාපදිංචි වෙනවලු දවස ගානේ පිළිකා රෝහලට ස්වාමින් මාම්තගේ පාමුල ඒකෙන් වැඩිම වේදවාචකයේ මොකද්ද කියලා කියනවා නම් කේදවාචකයේ මොකද්ද කියලා කියනවා නම් අවුරුදු 10ට අඩු දරුවන් 50කට වැඩිය දවස ගානේ පිළිකා රෝගලට ඇතුල් වෙනවලු 1992 ස්වාමින් මාම්තගේ අභිමුඛත්වයේ 800ක්ව හිටපු පිළිකා රෝගින් ලියාපදිංචි වෙච්ච මේ අවුරුදු 20 ඇතුළත අද ලංකාවේ පිළිකා රෝවල් 6ක් හදලා තිබෙනවා යාපනයේ පොළොන්නරුව මහරගම ඒ වගේම ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ විවිධ පැතිවල ස්වාමින් වහන්සේගේ පාමුල අර්ධ වශයෙන් ස්වාමින් වහන්සේ තුල
दिदानो पिलिका रोल दें हतर गुणिया लोक कर दिन मन दानो मुकद मम ए रोले हुंग इंदला दिनो दुख इंदला दिनो अंडला दिनो याज्ञा कर दिनो स्वामी वांसे का अभिमुखत्व एक मगे मसी नायक एक अपे दुए किक स्वामी वांसे के पामल हालेलुया की दिन मात की नो दामिन ये निका मंग अंदर न वाइद्य विरिकोड़े पोड़ा खता कर पाम මේ 2021 වෙද්දී 18 දාක් පිළිකා රෝගින් ලියාපදිංචිලා ඉන්නෝ පිළිකා හැදිච්ච ලොකු කුඩා සියලුම අය ස්වාමින් වහන්සේගේ පාමුල. ආමෙන් කියමුද? වකුගඩුත් එහෙමයි. දෙවියන් වහන්සේගේ අභිමුඛත්වය. දැන් මේ දූවිල්ලට හැරියන මිනිස්සයා ඒ දූවිලි කණ්ඩ ශාප කරපු මේ යක්ෂයා සම්බන්ධකමක් තියෙනවා. ස්වාමින් වහන්සේගේ අභිමුඛත ඒකයි ස්වාමින් වහන්සේගේ පාමුල අපි ක්‍රිස්තුස් යේසුස් ස්වාමීන් තුල අලුත් නැවිල්ලක් ආමෙන් කියමුද ආමෙන් මේ පොළවේ වෙන කිසිම දෙයක් කිසිම නපුරක් අපිට බලපාන්න බෑ ඇයි ඒ අපි ආදම්ගෙන් නෙමෙයි අපි යේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන් වේගවත් අත්පුල සන්නාදයක ස්වාමීන් ආමෙන් ආදම් දුවිල්ලෙන් පොළවෙන් ඒනිසා පොළවේ සියලු දේ බලපානවා පොළවේ යේසුස් ස්වාමීන්සේ පිළිගන්න මිනිස්යාගේ සිතුවිලි පොළවේ කාරණා වෙන්න බෑ ආමෙන් කී දෙනෙක් මාත් එක්ක ඉන්නවද වේගවත් අත්පොළ සන්නාදයක සෝන්න අත්ඔසෝල හොඳ අප්පුඩියක් ගහන්න මම බොහොම ඉක්මනින් ඉවර කරනවා අපි භයංකාරම කාලෙක ඉන්නේ පරිස්සම් වෙන්න ස්වාමින් වහන්සේගේ පාමුල කොරෝනා ඇදිලා නෙමෙයි මිනිස්සු මැරෙන්න යන්නේ භයානකයි රජයේ කීකරු වෙන්න අවනත වෙන්න බැගෑපත් විල්ලනවා දේවස්ථානෙත් එහෙමයි නමුත් මානසික වැටලයි මිනිස්සු මැරෙන්න යන්නේ ස්වාමින් වහන්සේ තුල දරුවට කන්න නැතුව අම්මා වෛශකමට ඇයි එක අම්මා කෙනෙක් රාගම ඒ කෝච්චි ස්ටේෂන් එකේ නම් මට කෝල් එකක් දීලා කියනවා පාස්ට मगे अंग विकुन तेन मम बेटला मन दंड सौदरी अक्खने दुखे अये यागे पुरुष आगे मुले गेडिया शल कर्मिक बाजने वेला खंडने मिनस वेरने कोरोना मित्र मगे दरुण अये मे पुलवे शाप मनुष्य बल पानवा आम की मत कि देवी दुंगे अभिमुख නමුත් ඔබ පිළිගන්නෝන එක දෙයක් තිබෙනවා ඔබ ධෛර්යමත් වෙන්න ඕන එක දෙයක් තියෙනවා අපි පොළවෙන් නෙමේ ස්වාමින් වහන්සේගේ පාමුල වචනය කියනවා ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ඒ වචනේ අපි කියමු කොරන්ති පොතේ පස්වෙනි පරිච්ඡේද 17 පොඩ්ඩක් කියවන්න එබැවින් යමේ ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නම් ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නැහැ එතනින් අර භූමික ශාප සියල්ලම ඉවරයි ඇයි ඒ භූමියට සම්බන්ධ නැහැ ආමෙන් කියනවද මක්නිසාද ආදම් දූවිල්ලෙන් නමුත් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ස්වර්ගයෙන් ආමෙන් කියමුද වේගවත් අත්පුල සන්නාදයක ස්වන්ද පොළවේ මිනිස්සු ජේසුස් වහන්සේ පිළිගන්නේ නැති මිනිස්සුන්ට භූමික දේ බලපානවා සිදුවීම් බලපානවා දකින්න දේ බලපානවා ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වේ ආත්මික ස්වර්ගික යේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන් ඉපදින දින අපිට භූමික දෙන්නේ මේ බලපාන්නේ වචනයයි බලපාන්නේ ආමෙන් වචනය මොනවද කියන්නේ ඔබ නිතරම එතෙන්ටයි එන්නු යක්ෂයා මොන කලකිරීම ඔබට ගෙනාවත් ඔබ කැරකිලා එන්න ඕන එකම තැන වචනය ඔබගෙන මොනවද කියන්නේ වචනය කියන ඔබට කිසි නපුරක් ලං වෙන්නේ නැහැ කියලා විශ්වාස කරන වේගවත් අත්පුල සන්නාදයක සුවන් ඇගාලා ආමෙන් කියමුද අපි ආමෙන් එස වචනේ තමයි අපි මෙහෙවන්නේ ඇයි ඒ ස්වාමින් වහන්සේගේ වචනේ කියනවා ස්වාමින් වහන්සේගේ පම්ල අපි කියමු යොහන් සුබාරංචි පුතේ පළවෙනි පරිච්ඡේදේ යොහන් සුබ මේ වචනේට හොද්දට අහුන්කම් දෙන්න ඔබේ නිදිමත දුර වේවායි කියලා මම අන කරනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් මේක බලාගෙන ඉන්න අය ඉවරේනකම් මේකට ඇහුම්කම් දෙන එක වැදගත් දෙවියන් වහන්සේගේ පාමුල අපි සෙල්ලම් කාලෙක නෙමේ ඇවිල්ලා ඉන්නේ දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයේ වචනෙන් දැනගන්ම පිරෙන කාලෙක ආමෙන් හල්ලෙලුයා බලන්න මේ වචනේ කියනවා යොහන් සුබාරංචිත පළවෙනි පරිච්ඡේදයේ 12 චුට්ටක් ඉන්න පුතා මමත් පෙරලා ගන්නකම් හරි කියමු
නමුත් යම් පමණ දිනෙක් උන්වහන්සේ පිළිගත්තෝද එනම් උන්වහන්සේගේ නාමය කෙරේ අදාහගන්නෝද යම් පමණ දිනෙක් උන්වහන්සේ පිළිගත්තෝද එනම් උන්වහන්සේගේ නාමය අදාහගත්තෝද ඔවුන්ට දෙවියන් වහන්සේගේ දරුවන් වෙන්ට උන්වහන්සේ බලය දුන්සේක දෙවියන් වහන්සේගේ දරුවන් වෙන්ට උන්වහන්සේ බලය දුන්සේක වේගවත් අත්පුල සන්නාදයක් සෝ ආධිපත්‍ය දුන්සේක නිකන් ඔය කමක් නැහැ උඹ දරුවෙක් කියලා ඉඳලා ඵලයන් කියන එක නෙමේ ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ අපේ ණය කෙරේ උන් වහන්සේගේ ආශිර්වාදය අපේ ශාප කෙරේ උන් වහන්සේගේ ආධිපත්‍ය අපේ රෝග කෙරේ උන් වහන්සේගේ කසපාරින් සුවේ මේ ඔක්කොම අපිටත් දීලා තිබෙනවා අපි අතතබණයටත් ජයගන්ට උන් වහන්සේ ආශිර්වාද කරලා තිබෙනවා වේගවත් විශ්වාස කරලා වේගවත් අත්පුර සරණාදයක ස්වාමීන්ට ආධිපත්‍ය බලය දුන්සේක ආමෙන් හලලුයා මගේ දරුවනේ දුර්වලම සතා බෙන් හාවා අපි හිතපොදිසපොත්තේ හයේ කියවද්දිත් ඌ ගැන සඳහන් වෙනවා ස්වාමින් වහන්සේ ගබිමු ඌ තමයි පොඩි શબ્දයකටත් ඌගේ හાર્ට් එක පුපුරලා මැරෙනවා ඌව ටික දුරක් එලෝගෙන යද්දී ඌගේ හાર્ට් එක නැවතිලා ඌ නවතිනවා ඊට පස්සේ ඌ අල්ල ගන්න පුළුවන් මේ බෙලෙයින සතා මොකද කරන්නේ පර්වතය හාරලා ආමෙන් කියමුද මොකක් හාරලාද අයියෙන් කියන්න හායියෙන් කියන්න පර්වතය හාරලා ඉවරලා ඌ ඒක උගේ වාසස්ථානය කරගන්න උගේ ඇතුලේ ඌ ඉන්නවා ඒ පර්වතය ඇතුලේ මා වැසි වැහැලා කුණාටු ගාලා ලොකු ලොකු සත්තු ගහගෙන යද්දි මා අලි සිංහය වගේ බලවත් සත්තු මැරෙද්දි මේ බෙලේන සතා ඒ පර්වතයෙන් නම් සුරක්ෂිත වෙනවා ආමෙන් කියමුද උගේ ලොකුම ආදායම උගේ ලොකුම ශක්තිය මොකද්ද දන්නවද උගේ බෙලෙහිනකම ආමෙන් කියමුද හලලුයා ඇයි උගේ බෙලෙහිනකම වැඩි නිසා පර්වතයක් තෝරගෙන ඒ පර්වතය ඇතුලේ ඌ සැඟවෙනවා ආමෙන් කියමුද හලලුයා මා කුණාටු ගාගෙන ඔක්කොම කඩාගෙන යද්දි ඌ සුරක්ෂිතයි ආමෙන් මගේ දරුවනේ අච්චර මිසරයක් මෙහෙවන්න යෝසෙප්ව ගෙනිච්ච යෝසෙප්ගේ ආඥාවවත් යෝසෙප්ගේ බලවත්කමවත් සුද්ධකමක් නෙමේ යෝසෙප්ගේ බෙලේනකම තමයි බලවත් තැනක යෝසෙප්ව තිබුවේ ආමෙන් කියමුද ඔබ වේගවත් අත්පුල සන්නාදයක සවන්ද ඔබ අද බෙලේනයි නම් දුබලයි නම් අපි සැඟවෙන ස්ථානයේ පර්වතයේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කිසිසේත්ම ඔබ වැටෙන්න යන්නේ නැහැ අත්තරින්න යන්නේ නැහැ ලැච්ඡාවටපත් වෙන්න යන්නේ නැහැ වේගවත් කෑගාලාමෙන් කියලා පරණ කිසි දෙයක් නැවත ඔබට එන්න යන්නේ නැහැ මෙන්න සියල්ල පහව ගියා පරණ දේවල් අලුත් වී තිබේ ආමෙන් හලලුයා කී දෙනෙක් ආමෙන් කියනද වේගවත් අත්පුල සන්නාදයක ස්වර මේ වanne මේ වචනේ ඊළඟට කියනවා මේ කියවමු අපි යොහන් 12 කියපු නවත්වපු තැන ඉඳන් ඔහු ලෙහෙන්වත් මාංශයවත් ඔව් නැවත කියවන්න ඔවුන් ලෙයින්වත් මාංශයෙන් කැමැත්තෙන්වත් මාංශයේ කැමැත්තෙන්වත් මිනිස්යාගේ කැමැත්තෙන්වත් නොව මිනිස්යාගේ කැමැත්තෙන්වත් නොව දෙවියන් වහන්සේගෙන් උපන්නෝය දෙවියන් වහන්සේගෙන් උපන්නෝය ආමෙන් කිමුද මේ වසංගතර වසංගත මේ කලුත් වෙනවලු ප්‍රබේද වෙනවලු අනේ මන් දන්නේ ඔළුවල් මඤ්ඤන් එනවා කාටරි තේරෙනවද මේ මොනවරි සීගිරිය ඉතර ඉතුරු කරලා තින්නේ ඕකත් කොයි වෙලාවරි විකුණනවා ආර්ථිකේ ඍණුළු ඩොලරේ හේට ගියාලු මෙහෙට ගියාලු අනේ මන් දන්නේ මුකුත් නම් තේරෙන පාටක් නැහැ අද්ද වෙනකන් තේරෙන්නේ නැත්තේ ලයිට් බිල් ලියන එක ලියන මනු කියවිල්ලයි ඌ මොනව කියෝල යනවද මන් දන්නේ දෙන බිල අපි ගිල්ල ගෙවනවා කාටරි කියව ගන්න පුළුවන් වුණාද ජීවිතේ නම් වෙන්නේ නෝනාගේ මූණයි දෙකම තේරුම් ගන්න බෑ ඉටුපු ගම බබල් ගම් වගේ ඇදෙනවා ඉටුපු ගම සුවින් ගම් වගේ ඇකිලෙනවා මේ බලන්න මේ වචනේ කියනවා ලස්සන්ටම කාරණා තුනක් අවශ්‍යයි පොළොවේ මිනිස්සෙක් ඉපදෙන්න එම් තම අපි ඉපදුනේ ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ ඒ තමයි මේ බලන්න මේ කියනවා අපි කියමු පුතා එතන ඉඳන් එකේ
දහතුන එකේ දහතුන බලන්න ඔහු ලේන්වත් ඔහු ලේන්වත් මාංශය කැමැත්තෙන්වත් මාංශය කැමැත්තෙන්වත් මිනිස්යාගේ කැමැත්තෙන්වත් නොව මිනිස්යාගේ කැමැත්තෙන්වත් නොව දෙවියන් වහන්සේගෙන් උපන්නෝය දෙවියන් වහන්සේගෙන් උපන්නෝය වේගවත් අත්පොළ සන්නාදයකස හල්ලෙලූයා ආමෙන් ආදම් ස්වාමින් වහන්සේ අභිමුඛස්සේ ලේන් මාංශෙන් එතනින්දම් ඉපදිච්ච මිනිස්යාගේ කැමැත්තට මේ කාරණා තුනටම ඉපදුනා ආමෙන් ඒ නිසා පොළවේ භූමික කෙනාව භූමික දෙයට අදිනවා ඒකේ ශාප බලපානවා ඒකේ මේ අවුල් බලපානවා හෙටද මල්ලි පොය හෙටද පොය වෙරි ගුඩ් මම හිතුවා ඒක ඔක්කොම බබාලා හම්බෙන්න වගේ ඉන්නේ ඉතින් බාන්න ඔටෝ එක බලවනවනේ නේ ඉතින් අපි සබාව ඉක්මනට බෝවිලා කී දෙනෙක් ඉන්නවද මගේ අම්මා බබාලා හම්බෙන්නේ නැහැ මන් දැක්කා එම්බරි එම්බරි බොහොම අමාරුවෙන් බඩත් අල්ලු කරගෙන ඉතින් අර ස්වභාවිකව පොළොට යත් වෙනස් වෙලා මූද කැළඹිලා උලන් ඇවිල්ලා වැස්ස ඇවිල්ලා පොයේ ළඟ අපිද කියන පොයේ ළඟයි නේකයි කියලා මෙන්ටල් අවුල් වෙලා නෝන මහත්යඩ ගහලා උගත් දේවල් වෙනවා හැබැයි පොළොවේ මිනිස්සුන්ට ඒක බලපායි ආර්ථික වැටි මේවා ඍණ කියයි මේවා ධන කියයි මොන ධන ඍණ පැටලුණත් ස්වාමින් වහන්සේ අපේ ඉඳේරා අපිට කිසිඳු නපුරක් ලං කෑ ගාලා විශ්වාස කරන අය විතරක් වේගවත් අත්පොළ සන්නාදයක් සවන්න ආමෙන් ඇයි ක්‍රිස්තුස් වහන්සේ තුල අපි කොයි වෙලාවද උන් වහන්සේ අපේ දෙවියන් වහන්සේට පිළිගත්තේ එවල ඉඳන් දරුවෙන් අපිට බලය දුන්නා එවලින්නම් මාංශයෙන්වත් රුධිරයෙන්වත් ආකල්පෝලින්වත් ඉපදිච්ච අපි ඒ තුනෙන්ම නැතුව ස්වර්ගික පියාණන් වහන්සේගෙන් ඉපදෙනවා ඒක ලස්සනටම කියන්නේ ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වේ යොහන් සුබාරංචි පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 31 අපි කියවමු ටක්ගාල ඉවර කරලා තව විනාඩි 5ක් දෙන්න යොහන් සුබාරංචි පොතේ 3 වෙනි පරිච්ඡේදයේ ඒකෙම 31 කියවන්න 31 ඉයලින් එන්නව තනන් වහන්සේ සියල්ලට වඩා උතුම්ය ඉයලින් එන්නව තනන් වහන්සේ සියල්ලන වඩා උතුම්ය භූමියෙන් ඌ තනත්තේ භූමිකව මෙයා ගන්න භූමියෙන් ඌ තනත්තේ භූමික කියවන්න භූමියෙන් ඌ තනත්තේ භූමිකව භූමික දේ ගැන කතා කරන්නේය භූමික දේ කතා කරන එකලම් භූමික දේ කල්පනා කරන ලොක්ඩවුන් වුණොත් මොනවද කරන්නේ තියා ගන්න පුළුවන් එලෝලු මොනවද? ඉක්මන්ට කුණු වෙන එලෝලු මොනවද? උම්බල කඩ තියාගමුද කරෝල තියාගමුද? හැබැයි එක දෙයක් මම දැක්කා. තියෙන උන්ට වඩා ගිය පාර කොරෝනා එකේ නැති උන් හොඳට කාලා බීලා හිටියා. ඇයි මේ භූමික මිනිස්සයා ඒ ඒකෙම තමයි ඉන්නේ? අපිවත් ඒකට අදිනවා ස්වාමී බාන මේ වචනේ කියනවා භූමික මිනිස්ය භූමික දේ කල්පනා කරයි ආත්මික මිනිස්ය කියවන්න ස්වර්ගයෙන් එන්නව තනන් වහන්සේ සියල්ලටම වඩා උතුම්ය ස්වර්ගයෙන් එන්නව තනන් වහන්සේ සියල්ලට වඩා උතුම්ය උන්වහන්සේ දුටුවා වූ ඇසුවා වූ දේ ගැන සාක්ෂි දෙනසේක එහෙත් කවරෙක්වත් උන්වහන්සේ උන්වහන්සේගේ සාක්ෂිය පිළිගන්නේ නැත ආමෙන් කියමුද අපේ තනන් වහන්සේ ස්වර්ගික තනන් වහන්සේ අපේ කල්පනා අපේ ආකල්ප ස්වර්ගිකමයි මෙන් පිරලා ඉන්න ඕන මේ අද උදේ වෙනකන් මම විශ්වාස කරනවා කිසි කෙනෙක් අද নমස්කාරට ඇවිල්ලා උදේ කණ්ඩ වෙලා නැතු වෙන්න ඇති වෙනම දෙයක් හැබැයි නොකානම් අද දෙවියන් වහන්සේගේ අභිමුඛත් හිස් වෙලා නැහැ ආමෙන් කියමුද ඉතින් ප්‍රශංසා කරන්න ස්වාමින් ඔබ මම අභියෝගයක් කරනවා නිකං හරි මාස 3ක් විතර මේ රට වැහුවොත් එහෙම නැත්නම් අනේ ස්වාමිනී මීගමු හරි මේ කුයි හරි වැහුවොත් ඔබ එද්දි මෙතන අලුත් දේවස්ථානයක් තියේ උඩ නමස්කාර කරන තැනට දෙවියන් වහන්සේ සියල්ල වෙනස් කරනවා ආමෙන් කියමුද ආමෙන් අවුරු දෙකකට කලින් ඉංජිනේරු මහත්තයෙක් ඇවිල්ලා මේ දේවස්ථානේ ප්ලෑන් එයා ඇඳලා දෙන්නම් ලොකු ප්‍රශ්නයක් එයාගේ දරුවගේ තිබුණා විශාල ප්‍රශ්නයක් ඔබට කියන්න බැරි ප්‍රශ්නයක් තිබුණා
කොමාරේ ප්‍රශ්නෙන් ඒ දරුවා නිදාස් වුණා ඒ සම්බන්ධකම කැඩිලා ඒ මේ බැඳපු කෙනත් එක්ක සම්බන්ධතාවක් තිබිලා එයා විවාහයච්ච තැනක් තියා මේ ජීවිතේම අවුල්ලා තිබුණේ හුද්ද තැනක හිටපු මේ එයාපෝට් එක හිටපු ළමෙන් ඒ කෙනා ඇවිල්ලා අඬලා මෙතන යාඥා කරලා ඊට පස්සේ කරලා දෙවියන් වහන්සේ අත ගැහුවා ආමෙන් එයාමට පොරොන්දුවක් වුණා පාස්ටර් මේකේ සියලුම ප්ලෑන් එක මම ඇඳලා පාස් කරලා ඔක්කොම කරලා දෙනවා කිසිඳු මුදලක් මං අය කරන්නේ නැහැ කියලා කිව්වා හැබැයි මොන හේතුවක් නිසාද ගොදු එයාට ඒක බැරුව ගියා අවුරුදු 2කට පස්සේ අවුරුදු 2යි ගියේ අවුරුදු 2කට පස්සේ එයා එනවා ඒකනොත් අවුරුද්දක් කොරෝනා නිසා දේවස්ථාන වහලා තිබුණා බෝ දේවල් නැති වෙලා තිබුණා ස්වාමින් වහන්සේගේ පාමුල හැබැයි එයා අවුරුදු 2කට පස්සේ ඇවිල්ලා එයාට උතුරු දකුණු හාගන්න බෑ මෙතන දිවිච්ච ටොයිලට් එකකෝ මෙතන දිවිච්ච බාත්รูම් එකකෝ මෙතන දිවිච්ච අරකකෝ මේකකෝ කියලා අපි ලක්ෂ 65කට ආසන්න මුදලකට දෙවියන් වහන්සේ අපිට වැඩ කරන්න කරුණාව දීලා දෙනවා විශ්වාස කරන්න ආමෙන් වේගවත් අත්පල සන්නාදයක ස්වාමීන් අපේ දේවස්ථානත් වහලා තිබුණා මෙතන මේ ඉන්නවාගේ හරි හතරෙන් තුනක් අපි අයින් කරලා තිනවා අනිත් සභාවලට යොමු කරලා තිනවා අපේ ළඟ තියෙන සාකා සභාවලට ඔබේ මයින්ඩ් එක තියෙන්න ඕන ස්වාමින් වහන්සේත් එක්ක ආමෙන් එතනට එන්න ඔබව මෙහෙවන්ට යක්ෂයාට ඉඩ දෙන්න මෙපා ඔබ විශ්වාස කරනවා නම් මොන දෙයක් වුණත් අපේ සැපීම ස්වාමින් වහන්සේ අපේ හිඟකමක් දෙවියන් වහන්සේගේ අභිමුඛත් ඇති වෙන්නේ නැහැ කියලා ස්වාමින් වහන්සේ මගේ නේරා කියලා වේගවත් අත්පල සන්නාදයක ස්වාමීන් ආමෙන් අලුතෙන් ඉපදිච්ච අපි කියෝපේ දෙවෙනි කොරන්ති පොතේ වචනය කියනවා ක්‍රිස්තුස් වහන්සේ තුල එතන ඉඳන් භූමික දේ ඉවරයි මිනිස්සු ලෙඩ වෙයි අර වගේ මේ කෑම වර්ග 16ක් කිව්වා පිළිකා කාරක දෙනම කිරිවලා බලපුවම කණ්ඩ දෙයක් නැහැ ඒ අතරින් බොණ්ඩ ගියාම බොණ්ඩ දෙයක්වත් නැහැ වතුරෙත් තේමයි අරවලත් තේමයි මේවලත් තේමයි පොළවේ මිනිස්සුන්ට බලපාන අපි ගගහ සමානට ළමයට කණ්ඩ දෙලා දෙන්නේ පිළිකාවන් කාපිය මේක ලොකු වෙන්නේ නැහැ කාපිය කාපිය කියලා ගගහ अरे कैकुरुई मे क्रीमुई हे बटरुई खावल तीन गगा तव टीका केंद्रीन तात एदल लोक करो लमेपे अम्मा ताताई एदल लोक करो නමුත් පොළේ මිනිස්සුන්ට බලපාන්න බුණා දේවචනයේ කියනවා උඹ මරණීය වස જાතියක් බිව්වත් ඒයින් කිසි දෙයක් වෙන්නේ නැහැ කියලා ආමෙන් මරණීය වස જાතියක් පෙවුණා මේ සජීව බලාගෙන ඉන්නේ සෝරෙකට වහ කුප්පියක් එවයි එනම් බීල බලන්න පාස්ට කියලා බිව්වත් මේ වචනේ හරියට කියවන්න පෙවුණා ඒ නිසා මට වහ කුප්පි වන්න එපා එහෙම කමෙන්ට් දාලා මැසේජ් දාන්න එපා මොකද මම බොන්නේ නැහැ හැබැයි ඕනතරම් කැමෙනවා ආමෙන් හැබැයි භූමික මිනිස්සුන්ට බලපාන්න පුළුවන් ද පිළිකාන් ශරීර කාගෙන යනවා යක්ෂයා වකුගඩු මගේ අක්කා මැරුණෙත් වකුගඩු රෝගයෙන් මස්සිනා මැරුණෙත් පිළි මන් දැක්ක ඒකේ භයංකාරත්වය ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ ඔබේ දරුවගේ ඔළුවටත් තිලා යාඥා කරන්න ස්වාමිනි මේ මගේ දරුව භූමික නෙමේ භූමියේ කිසි සාපයක් දූවිල්ල යක්ෂයකයි නමුත් අපි ස්වර්ගයෙන් ඉපදිලා තිබෙන්නේ ආමෙන් වේගවත් වේගවත් අත්පල සන්නාදයක ස්වාමීන් ආමෙන් ශිනවද ශබ්ද නගලා අපි අයිති නෑ බලයක් නෑ අපි කෙරේ ස්වාමින් වහන්සේ ගබිමුගතය මාරු උදෙත් කිව්වා ස්වාමී උදේ කියපම තමයි කියන්නේ මොකද එකම දේශනා වෙන මොනවා කියන්නද මම යල්ලේ රස්ස කරනකොට මගේ යාළුවෙක් රුපියල් 50000ක් පොලියට අරගෙන මේක උග කල් සිදුවීමක් ඒ පොලි කාරය ඉල්ලුවා ණය ඉල්ලුවා අපේ කාටත් කේන්ති ගියා පොඩ්ඩක් සද්දේ වැඩි වුණා මේ පැනපු ගමන් සෙට්ටෙන් අල්ලගත්තා දැන් මම ඇතුලේ ඉඳන් දුවගෙන ආපුවම ඇත්තරම ණය කාරය වහන්න බෑ ණයකා ණය දීපේ කාට වඩා සවුන්ඩ් එක වැඩි ගත්තු අපේ යාළුවගේ හඬ ඌ කෑ ගන්නවා ඒට වඩා දෙන්නම සෙට් එකෙන් අල්ලගෙන මම මොකද කළේ අස්සරින් ඉංගල මැදර පැනලා ඉවරලා දෙන්නම අයින් කරලා ඉවරලා මම මැදර පැනලා ඉවරලා ඌ නවත්තන්න ගහ ගන්න එපා විසඳගමු කියලා ණය කාරය මගේ සෙට් එකෙන් අල්ලපිය සෙට් තුනයි මම පැනලා ඌගේ සෙට් එකෙන් අල්ලගත්තා සෙට් ගොඩයි ඇත්ත දිදී මම පැනලා මම සෙට් එකෙන් අල්ලගත්තා මම කෝ මම ණය අරන් නැහැ නේ අත අරපන් කිව්වා
वेट वाजता है रिया मामा ना यार अन्य मुन्ना है गत्ते गत्ते के मरा गानी यक्ष यार आपी केरे आदिपत्ति अकने आमिन उगे ओनो वापस रे यक लोके उन्मान से विश्वास कराने थे मनुष्य केरे तबन आपी मुन्ना पाप के डियाद मुन्ना वारद के डियाद मुन्ना शाप के डियाद आपी आई थी क्रिसुस वाम से आपी डे दंडुओं पे मिलने आपी अप्पच्ची के वैन पिट्टा किस्से में केन कोड़ा आपी अत्यंत नम्मी ने ऐ ये उन्मान से के लेन आपी जीवन ऐला बला उन्मान से कहने वगैरह थे बिना वेगवाद अत्पल सन्ना दे कुसवान ताता मुन्ना देखला या गानो मिसाक आमिन एक उन्मान से के वचन ये क्या ने प्योर उंगलड़ दानु अंकला इनम मैं पोलवे उंगला वारद करा दिप्येक वगे दानु अंकरण उन्मान से टाइ दिए दीनो आगेला आमिन की मुंद हालेलुया इनिसा में एहम अम्मे निने वामस एटेंग अल्लुआ अल्लाह को आतेरा पाऊं बर मुना मटका ममा रन्ने अबे एवेदित मंग लक्षत इस पाक तरना है अबे उगेंगा रन्ने ऊटा लंड बे माँ वे ने एक एक मगे सेट किंग अल्लाई नाय दीप बेका उगेंगा रन्ने ने मामा इतिहास आया के उगेंगा अल्लाह को मामा अल्लनो न ममत तुम्हे अल्लनो की रा यक्षे तेम तमाई ऐ ये दूई नमत तब पोलवे निमे यीशु स्वामी से पहेदीरियो में क्यों हुआ मामा पोलवे निमे उम्बेरी मुंबलात पोलवे निमे के लिए क्यों हुआ आमिन की मुद्दा प्याह में क्या निकमे वेगवात अत्प्रसन्न ना देख स्वामी मैं वचने नितरम गांड सही करने प्रश्न या केदी यम बैठी मां केदी रैकिया और नेतुएंडे नो के लिए नेदी එකදයක් කියන ස්වාමිනේ මොනවා නැති වුණත් කමන්න මට ඊට වඩා හොඳ ආපද්‍යයක් ඔබ දෙන්න යන්නේ. කී දිනකට විශ්වාස කරන්න පුළුවන්ද මේක? ආම නැවත කියනවා. වේගවත් අත්පුලසන්නා දෙක සවන්න. ආමෙන්. ඔබ මාස 3ක් විතර මේ රට වෙහිලා ආවොත් සැබවින්ම මට ලොකු වාසියක්. මට මේක හදාගන්න මේ කඩා ගන්න බැරුව ඉන්නේ. ස්වාමින් වහන්සේ බලවත් දෙයක් කරනවාමයි. ආමෙන්. වේගවත් අත්පුලසන්නා දෙක සවන්න. හල්ලෙලූයා. එනිසා මේ स्वामी मामते अभिमुखाचे मे पोलवे कारण अपीट बलपाण्डवे अपीट बलपाण्डन वचने ऐ युहान सुबारंचिपुते पेहदिरियो मेन स्वामी मामते वचने स्वामी मामते पामुल अपी क्योमु स्वामी मामते अभिमुखत्वे एकेवान दुलाय कीवंडपुते त्रिनाम නමුත් යම් පමණ දිනක් උන්වහන්සේ පිළිගත්තෝද එනම් උන්වහන්සේගේ නාමය කෙරේ අදහ ගන්නෝද ඔවුන්ට දෙවියන් වහන්සේගේ දරුවන් වෙන්ට උන්වහන්සේ බලය දුන්සේක ඔවුන් ලේන්වත් මාංශය කැමැත්තෙන්වත් මිනිසයාගේ කැමැත්තෙන්වත් නොව දෙවියන් වහන්සේගෙන් උපන්නෝය ආමෙන් කියමුද ආමෙන් ආදම් භූමික මිනිසෙක් දුවිල්ලෙන් ඉපදුනා ස්වාමින්වහන්සේගේ අපි ඉවර කරමු අපි පළවෙනි කොරින්ති 15 වෙනි පරිච්ඡේදයේ 45 කියෝලා අපි නැකිරින්න යනවා දෙවියන් වහන්සේගේ පාමුල මේ වචනේ තදින් අල්ල ගන්න ස්වාමින්වහන්සේත් එක්ක වචනයත් එක්ක යන්න ස්වාමින්වහන්සේගේ පාමුල පළවෙනි කොරින්ති 15 වෙනි පරිච්ඡේදයේ 45 මේ බලන්න මේක කියනවා අපි ඉවර කරන්න යන්නේ මේක අවදි විඳන් හොඳින් මේ වචනේ අහ ගන්න හොඳ අත්පලසන්නාදයක් අපි ඔසුමු දෙවියන් වහන්සේගේ පාමුල වේගවත් හරි එසේම පළවෙනි පළවෙනි මිනිසයා වූ ආදම් ජීවමාන ප්‍රාණයක් උනේයයි ලියා තිබේ පළවෙනි ආදම් මිනිසයා ජීවමාන ප්‍රාණයක් උනේයයි ලියා තිබේ අන්තිම ආදම් ජීවනදායක ආත්මයක් විය අන්තිම ආදම් ක්‍රිස්තුස් වහන්සේ ජීවනදායක ආත්මයක් විය කියවන්න එසේ වී නුමුත් ප්‍රථම වන්නේ ආත්මික එක නොව ස්වභාවික එකය ආත්මික එක නෙමෙයි ඉස්සර වෙන්නේ ස්වභාවික එක කියවන්න පසුව ආත්මික එක විය
පළවෙනි මනුෂ්‍යයා භූමියෙන්ය පළවෙනි මනුෂ්‍යයා භූමියෙන්ය භූමිකය භූමිකය දෙවෙනි මනුෂ්‍යයා ස්වර්ගයෙන්ය දෙවෙනි මනුෂ්‍යයා ස්වර්ගයෙන්ය භූමික තනත්තා යම්සේද භූමික තනත්තා යම්සේද භූමිකයොත් එසේමය භූමිකයොත් එසේමය ආමෙන් කිමුද භූමික තනත්තා ආදම් යම්සේමද මරණය ඇති වුණා රෝගය ඇති වුණා ශාපය ඇති වුණා කඳුල ඇති වුණා දුක ඇති වුණා එනිසා පොළවේ ඇයිට මේක අයිති වෙනවා ස්වාමින් වහන්සේ කබිමු කත ඇයි භූමික මිනිස්යා යම්සේද භූමික දෙයත් එහෙමයි නමුත් අපි භූමියට අයිති නෑ ආමින් කිමුද අපි ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල කවදද අපි පිළිගත්තේ ස්වාමිනී ඔයයි මගේ ගැලුම් කාර්යය කියලා එවලේ ඉඳන් ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ඔබ ස්වර්ගයට අයිති වේගවත් අත්පොලසන්නාදෙන් පුතා ඊටු ටිකක් කියෝලා ඉවර කරමු අපි නැකිනිමු දෙවිදුන්ගේ අභිමු කත් මේ කියෝලා ස්වර්ගික තනත්තා යම්සේද ස්වර්ගික තනත්තා යම්සේද ස්වර්ගිකයොත් එසේමය ස්වර්ගියොත් එසේමය ආමෙන් කියමුද අපේ කල්පනාව තියෙන්න ඕන ස්වර්ගික තනත්තා හිටපු තැන ගැන ආමෙන් ඒකේ දුක නැහැ වේදනාව නැහැ ඒකේ තවත් ණයට ගන්න යන්නේ නැහැ ඒකේ තවත් ඇඬු කඳුළු නැහැ ශාප නැහැ කොඩි වින නැහැ අන්ධකාරයක් සේ ක්‍රියාව නැහැ ඇයි ඒ උන් වහන්සේ ඒ සියල්ලෙන් ජයගත්ත වේගවත් අත්පුලසන්නාදයක් උසල කෑගාලා ආමෙන් කියලා ආමෙන් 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 අපි හැම කෙනෙක් නැගිටින්න යනවා ඔබ අවස්ථාවට වාතාවරණයට ඔබ දකින සිදුවීම් වලට ඉඩ දෙන්න එපා මගේ දරුවනේ රටවල් වැහෙයි ඕන ඕන දේවල් වෙයි මිනිස්සු අඬයි වැළපේ නමුත් අපි භූමික නොවන නිසා ස්වර්ගයේ මානසිකත්වයකින් අපි දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්නේ ඇයි අපි දන්නවා අපි විශ්වාස කරනවා ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල අපේ බැලේින කමම තමයි අපේ බලවත්කම උනේ අපි කොච්චර බැලේිනද ලක්ෂ 50ක් ණය තමයි ඒකේ සැඟවිච්ච තැන තමයි ඒ නිසා අඬපු කඳුළු තමයි මාව අද මේ තැනට ගෙනත්පත් කරේ ස්වාමින් වහන්සේගම ඒකයි පාවුලතුමා කිව්වේ මා බලවත් කරන තනන් වහන්සේ තුල මට සියල්ල කළ හැකි වේ කියලා ඉවරලා වේගවත් අත්පල සන්නාදයක් උසවන්ට අපේ ධෛර්යයෙන්වත් ශක්තියෙන්වත් හැකියාවෙන්වත් නෙමෙයි පාවුලතුමා කියනවා සියල්ල ක්‍රිස්තුස් යේසුස් වහන්සේගේ ආත්මෙන් වේ කියලා ඉවරලා ආමෙන් අපි දැත්තසොල ස්තුති කරන්නට නෝ මගේ දරුණු විශ්වාස කරන්න සුළු මොහොතක් අපි ප්‍රශංසා කරමු දෙවිඳුන්ගේ අභිමුඛත්වේ උන් වහන්සේ ඔබ කිසිසේත් අත්තරින්ට යන්නේ නැහැ ඔබ අනාථ වෙන්නත් යන්නේ නැහැ ඔබ ලැච්ඡාටපත් වෙන්න යන්නේත් නැහැ ප්‍රශංසා කරමු දේවපාමුල හල්ලෙලුයා මොන රැකියා මොන මාවත් මොන දේවල් මොන හිරිමාවත් ස්වර්ගික තනත්තා ස්වර්ගික ආශිර්වාදෙ භුක්ති විඳින යනවා දැත්තසොල ප්‍රශංසා කරමු මහිමියසොමු